හැමෝටම සුබ දවසක් යන්නේ. ඔයාලා එකතු වෙන්නේ යොහාන් රසායන YouTube channel එකත් එක්කයි. drop shipping කරන ඔයාලා නොදන්න රහසක් ගැන කියන්නයි මම අද ආවේ. drop shipping කරන ඔයාලා නොදන්න රහස මොකක්ද? ඇත්තටම digital products විකුණන අපිට සල්ලි හැම කරන්න පුළුවන්ද? digital products විකුණන sellers-ලා ඉන්නවද? ඔයාලට සැකයි නේද? එහෙනම් අපි වීඩියෝ එකෙන් බලමු ඇත්තටම digital products විකුණන කට්ටිය ඉන්නවද? එහෙනම් digital products විකුණනගේ drop shipping කරන එකේ ඇති වෙනස මොකක්ද? drop shipping කරනකොට යාළුවනේ අපිට යම්කිසි cost එකක් දරන්න වෙනවා. හැබැයි මේ digital products විකුණනදී අපිට සල්ලි හැම පියදමක් වෙන්නේ නැහැ. zero cost without cost විදිහට අපිට අනිවාර්යෙන් අපේ business එක ඉදිරියට කරගෙන යන්න පුළුවන්. ඇත්තටම මෙහෙම කරගෙන යන්න පුළුවන්. එහෙම කර කට්ටිය ඉන්නවද? ඔයාලගේ හිතේ තියෙන ගැටලු තමයි. ඒ ගැටලු ටික මම විසඳන්නම්. ඇත්තටම service එකක් Fiverr හරහා තමයි අපි දෙන්න පුරුදු වෙලා තියෙන්නේ නේද? එහෙනම් ඒ වගේ digital products මොනවද? එහෙමව තියෙනවා. digital products කිව්ව ගමන් ඔයාලට උඩට යන අදහස් කිහිපයක් මම ඔයාලට කියන්නම්. game series, film series, audio tracks, music files, video files, email list, database, phone collections, WordPress themes, images, online courses, websites, domain names, CV template, ebooks and services. ඔය මම කියපු දේවල් ටික අපිට digital products විතර ගන්න පුළුවන්. හැබැයි ඔයාලට තවත් සැකයක් මතුවෙනවා. ඇත්තටම මේ වගේ services වගේ දේවල් eBay එක තුල විකුණන කට්ටිය ඉන්නවද? හරියන්නේ. ප්‍රසිද්ධ මාතෘකාවක් ගමු. logo design. logo design කියව ගමන් මතක් වෙන්නේ මොකද්ද? Fiverr, freelancer, Upwork, design crowd, freelancing අන්න ඒ වගේ sites නේද? ඇත්තටම මම දැනන් හිටියද eBay එක ඇතුලේ eBay drop shipping නෑරෙන්න මේ digital products වල සල්ලි හම්බ කරන්න පුළුවන් කියලා. ඇත්තටම මට කිව්ව ගමන් විශ්වාස කරන්න අමාරුයි. ඒ හින්දා මම මට පෙන්නන්නම්. මේ බලන්න. මේ graphic design කරනම කෙනෙක්. මෙයා කවදාකවත් eBay drop shipping කරලා products විකුණන කෙනෙක් නෙමෙයි. ඔයාලට මම ඒක පෙන්නන්නම්. නිකන් අපි උදාහරණයක් විදිහට ගමු. මෙයා flyers කරනවා, banner ads, Facebook, Instagram ads, posters, envelopes, logos, business cards, YouTube design, t-shirt design, icon, ebook cover, ඒ වගේ දේවල් කරන්නේ. මේ මොකද්ද මේ digital products විකුණන එකද? ඔව්. digital products කනට තමයි මේ logo design හඳුන්වන්නේ. digital products විදිහට ගත්තාම අපි services එකක් විදිහට මේ logo design හඳුන්වන්න පුළුවන්. ඒ කියන්නේ logo design එකක් විදිහට අපි කවදාකවත් parcel එකක් ඇතුළේ දාන්නේ නැහැනේ. ඒ කියන්නේ digital item එකක්. ඇත්තටම එහෙනම් graphic design එකකට පස්සේ අපි කොහොමද යවන්නේ? ඒකට තමයි Google Drive වගේ, Dropbox වගේ link share කරන්න පුළුවන් storage විදිහට දෙන දේවල්. මේකදී අපි කරන්නේ මේ logo design එක පිළිවෙල කරලා Google Drive කරා අපි email එක කරා connect කරගන්නවා. Fiverr වගේම තමයි. හැබැයි අපිට මේක වෙනම base එකක් තියෙනවා. USA base එකක් තමයි ගොඩක් දුරටම තියෙන්නේ මේ වගේ designs විදිහට විකුණන්නේ. ඇත්තටම බලන්න $15 ගාන මෙයා 255ක් විකුණලා තියෙනවා. අපි බලමු ඇත්තටම මෙයා digital products විකුණන කෙනෙක් විතරද කියලා. හරි අපි බලමු. හරියන්නේ. ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන්. මෙයාගේ feedback score එකත් 581ක් තියෙනවා. ඒ කියන්නේ digital products කරන විකුණලා feedback ගන්න බැරි කමකුත් නැහැ. ඔවුන් බලන්න යාළුවනේ 255ක් විකුණලා තියෙනවා $15 ගාන $15 ගාන 194ක් ඒ logo designing 24 hours ready to use professional custom logo designing 143ක් 133ක් 67ක් 59 කැල් එකක් ළඟ තියෙනවා නම් ඔයාලා ගාන හදලා බලන්න. මෙයාගේ මාසික ආදායම කොච්චරනම් වැඩිද කියලා. drop shipping කරන්න සමහර කඩේට සල්ලි නැහැ නේද? හිර වෙනව නේද? $50යි minimum withdrawal එක. එතකොට මේ මුදලත් ලංකාවේ මුදලින් ගත්තාම 360 වැඩින් 50න් වැඩි කරලා බලන්නනේ. එතකොට ලොක් ගානක්. ඒ වගේ වෙලාවකට රුපියල් 18000ක් 20000ක් විතර අතේ තියෙන්න ඕනේ. හැබැයි digital products කරන්න සල්ලි අතේ තියෙන්න ඕනේ නෑ. අනිවාර්යෙන් මේ වගේ logo design එක කරන තමන්ගේ skill එක විකුණන ගන්නේ. එතකොට skill එක විකුණනකොට අපිට සල්ලි අතේ තියෙන්න ඕනේ නෑ. මෙතනදී මම හැම වෙලේම කියන්නේ සල්ලි නැතුව කරනවා නම් හොඳම option එක තමයි digital products. හරි. අපි තව බලමු ඇත්තටම පුළුවන් ද මේ වගේ දේවල් කරන්න. හරි email listing. email listing කරනවා. ඒ කියන්නේ සමහර businessman ලට සමහර ව්‍යවසායකයන්ට සමහර කැම්පේන් කරන අයට social media marketers ලා digital marketers ලාට ඕනේ නවා අපගේ business එක හෝ යම්කිසි data sources තියෙන customer base, seller base, ඒ වගේ base
business base businessman ලගේ base එකක්. ඒ වගේ data source හොයන කට්ටිය. ඒ වගේ අයට මේ US UK worldwide social media email address list එකක්. 900k. හරි මෙන්න මේ වගේ බලන්න මේ කියන $6.25 ගන්න 28. මේ බලන්න ඔයාලට බලා ගන්න පුළුවන් ඒවට ගියත් email list එකක් හොයලා හදලා වුණත් අපිට ඒක විකුණන්න පුළුවන්. මේ වගේ දේවල් අපි අරගෙන අපිට අනිත් පැත්තට විකුණන්න බැරි කමක් නැහැනේ. ඒ වගේ දේවල් කපටි වෙලා වැඩ කරන්න පුළුවන්. logo design වලත් මම පොඩි idea එකක් දෙන්නම්. හැබැයි එතන cost එකක් දරන්න වෙනවා. අපිට design එකක් ඇත්තටම කරගන්න බැරි නම් 5 එකේ ඉන්න අඩුවට කරන කෙනෙක් හොයාගන්න. කරලා අපිට මෙතන වැඩි ගාණක් විකුණන්න පුළුවන්. ඒක drop shipping නෙමෙයි drop service එකක් විදිහට මෙතන කරන්න පුළුවන්. මේ සම්බන්ධවත් මම ඉස්සරහට විස්තර ගෙන එන්නම්. ඊළඟට අපි බලමු මේ බලන්න courses online courses විකුණන්න පුළුවන්. TV series film series TV series ඒ වගේ දේවල් පවා Google Drive එකක් කරා අපිට ඇඩ් කරලා විකුණන්න පුළුවන්. domain name කිව්වම ඔයාලා බය වුණාද මේ ගන්න දැකලා $21 මිලියන. ඇත්තටම නිකන් සම්පූර්ණ ව්‍යාපාරයක් විකුණනවා වගේ. ඒ වගේ domain name පවා මේක ඇතුළේ විකුණන්න පුළුවන්. subject එක දන්නව නම් ඒ පැත්ත උනත් කරන්න පුළුවන්. WordPress themes විකුණන්න පුළුවන්. තව මම ඔයාලට ideas ටිකක් දෙන්නම්. මේ බලන්න design කරපු කෙනෙක්. මේ බලන්න video editing software සම්බන්ධව මම දැන් කියන්න. ඇත්තටම softwares ගත්තාම email recovery software දෙනවා, video editing, graphic design softwares ඒ වගේ ඒවල අපිට setup එක free. download කරන ඕන තරම් sites තියෙනවා. ඒ වලින් අපි download කරලා මේ track කරන විදිය හෝ ඒ setup එක Google එක කරලා දාලා මේක ඔයාලට use කරන්න පුළුවන් කියන දේ කරා නම් එයා අනිවාර්යෙන් අපේ media buyers ගන්න අනිවාර්යෙන් එයාලා කැමතියි. ඒ වගේ අපිට මේක ඇතුලේ ඕන දෙයක් කරන්න පුළුවන්. WordPress themes, WordPress themes හදන්න දන්නවා නම් ඔයාලට ඒව විකුණන්න පුළුවන්. 3D module හදන්න පුළුවන් නම් ඒව විකුණන්න පුළුවන්. ඒ වගේ services අනිවාර්යෙන් eBay ඇතුලේ දෙන්න පුළුවන්. මේ digital products කියන content එක ඇත්තටම වැදගත් වෙන්නේ ගොඩක් දුරටම services කියන category එකත් එක්ක අපිට මේ දේවල් කරන්න පුළුවන්. t-shirt designing ඒ වගේ දේවල් අපිට අතින් ඇල්ලේ නොහැකි digital products කියන්නේ. ඒ වගේ email එක කරා අපේ skill එක විකුණලා without cost අපිට ආදායමක් ලබා ගන්න පුළුවන් පහසුම ක්‍රමයක් තමයි eBay කරා කරන්න තියෙන. මේ කරන්න කට්ටිය කොට බයයි. ඒකට හේතුව මම කියන්න. ඒක tracking number එක කවුද දෙන්නේ? ඒකට tracking number එක දෙන්නේ කොහොමද කියලා මම ඊළඟ වීඩියෝ එකේ ඔයාලට කියන්නම්. මේ වගේ ඔයාලා ideas එකක් ගන්න මේ වගේ සම්බන්ධව Canva එකේ template විකුණන්න පුළුවන් මේකේ. එතකොට WordPress free sale කරන්න පුළුවන්, phone collection විකුණන්න පුළුවන්. ඒ වගේ ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නම් මේ වගේ softwares කොහෙන්ද ගන්නෙ. එතකොට මේ email recovery softwares ඊට අමතරව Canva එකේ කොහොමද විකුණන්නේ, ඒවා කොහොමද Google Drive එක ඇතුළට දාන්නේ, ඒක link එක share කරගන්නේ කොහොමද, tracking update කරන්නේ මොකද්ද, tracking කොහොමද හොයාගන්නේ, ඒකට සියලු විසඳුම් මම ඊළඟ වීඩියෝෙන් ගෙන එන්නම්. ඔයාලට මම මෙතන උත්සාහ කරේ without cost ආදායමක් ලබා ගන්න. eBay dropshipping හරහා වගේම digital products උගලත් කරන්න පුළුවන් කියන එක මෙතනදී උපකරණ තමයි මම උත්සාහ කරේ. හරියන්නේ මම හිතනවා ඔයාලට යම්කිසි දෙයක් නොදන්නා කරුණක් දැනගත්තා කියලා. එහෙනම් යාළුවනේ මේ වගේ වීඩියෝ නැවත නැවත ඔයාලා ගෙදරටම ගෙන එන්න අවශ්‍ය නම් පල්ලෙහා තියෙන subscription button එක ඔබලා bell icon එක click කරන්න. එහෙනම් යාළුවනේ හැමෝටම සුබ දවසක් කියලා කියනවා.